ආයුබෝවන්. ඔන්න සහල් ව්‍යාපාරිකයන්ට තිබිච්ච ගැටලුවක් තමයි තමන්ගේ නිෂ්පාදනය ක්වොලිටිය වැඩි කරගන්න එක. ඉතින් කළු ඇට තිබ්බොත් අපිට මේ ප්‍රොඩක්ෂන් එක වෙළඳ පොළට දානකොට ගොඩක් පාරිභෝගික මහතුන් ඒ හාල් එක ගන්න කැමති වෙන්නේ නැහැ. ඉතින් ඒකට ඔන්න අපි විසඳුමක් අරන් ආවා කලර් සෝටර් මැෂින් එක. මෙන්න මේ මැෂින් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් හාල් වල තියෙන කළු ඇට ටික ඉතාමත් පහසුවෙන් ඉවත් කරගන්න. ඒ වගේම මේ මැෂින් එකෙන් පුළුවන් හාල් වල ෂේප් එක ඉවත් කරගන්න. ඒ කියන්නේ හාල් ඇටේ කැඩිලා තියෙනවා නම් ඒකත් අයින් කරලා ඉවර වෙලා ඔයගොල්ලන්ට හොඳම හාල් ඇටේ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් හාල් වල විතරක් නෙමෙයි සියලුම ධාන්‍ය වර්ග වල කළු ඇට ඉවත් කර ගැනීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ මැෂින් එකෙන්. ඉතින් මැෂින් එක ගැන පොඩි දෙයක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා අද. ඉතින් මෙන්න මේ මැෂින් එකේ මෙන්න මෙතන තමයි සක්ෂන් එක තියෙන්නේ. ඉතින් මේකට හාල් ටික ඇදලා අරගෙන ඉවරලා මෙන්න මේ මැෂින් එක ඇතුළට ගිහිල්ලා ඉවරලා මේකේ තියෙන කැමරා පද්ධතියක්, ඒ වගේම මේකේ තියෙන සෙන්සර්ස් වලින් තමයි මේක ඉන්ඩිකේට් කරගෙන ඉවරලා කළු ඇට ඉවත් වීම සිදු වෙන්නේ. ඉතින් කියන්න සතුටුයි මෙන්න මේ මැෂින් එකේ තියෙන සියලුම සෙන්සර් හා සියලුම කැමරා ජර්මන් තාක්ෂණයට ජපන් තාක්ෂණයට තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒක නිසා ඔයගොල්ලොන්ට ඩියුරබිලිටි එක ගැන ඉතා විශ්වාසයෙන් අපිට ලබා දීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක ටච් පැනල් එකකින් ඇවිල්ලා තියෙන්නේ. මේ මැෂින් එක ඔයගොල්ලොන්ට ගත්තට පස්සේ මේ මැෂින් එකේ මොකක් හරි තාක්ෂණික දෝෂයක් තිබ්බොත් ඔයගොල්ලොන්ට ඉතාමත් පහසුවෙන්ම මේක හදාගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද මේක AI තාක්ෂණයත් එක්ක වැඩ කරන මැෂින් එකක්. මේක Wi-Fi මාර්ගයෙන් අපිට පුළුවන් අපේ කම්පැනි ඉඳලා ඔයා ලංකාවේ කොහේ හිටියත්, ඔයා පිටරට හිටියත් මේක අපිට හදලා දෙන්න පුළුවන් අපේ ආයතනයේ ඉඳලම ඔයාලා ගෙදරට එන්නේවත් නැතුව. ඉතින් ඒ වගේ තාක්ෂණික දේවලුත් එක්ක තමයි මේ මැෂින් එක කලර් සෝටර් මැෂින් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඕනම තැනකට එහාට මෙහාට මේක අරන් යෑමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් තමයි අපිට අවුට්පුට් එක ලැබෙන්නේ. ඉතින් සම්පූර්ණයෙන්ම කළු ඇට ඉවත් වෙලා මෙන්න මෙතනින් තමයි හාල් ටික අපිට ලබා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඒ වගේම මෙන්න මෙතනින් අපිට කළු ඇට ටික ඉවත් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ මැෂින් එකක් අරන් ඔන්න ඔයගොල්ලන්ටත් පුළුවන් ඔයගොල්ලොන්ගේ හාල් නිෂ්පාදනයේ ක්වොලිටිය වැඩි කරගන්න. ඉතින් කතා කරන්න 076 410 31 80, එහෙමත් නැත්නම් 077 360 90 28. ඉතින් මේ මැෂින් එකේ මිල ගැනත් අපි අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. මේ මැෂින් එක වෙළඳ පොළේ යන මිල තමයි 16,000යි 17,000යි. ඉතින් අපි මේක 14,50,000ට ඔයගොල්ලන්ට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේක වැඩ කරන්න අනිවාර්යයෙන්ම කම්ප්‍රෙසර් එකකුත් අවශ්‍ය වෙනවා. ඉතින් අපි කම්ප්‍රෙසර් එකත් ඔයගොල්ලන්ට නොමිලේ ලබා දෙනවා, ඩොන්චින් කම්ප්‍රෙසර් එක. ඉතින් ඒක ආධාරයෙන් මේ දෙකම ඔයගොල්ලන්ට 14,50,000ට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම කතා කරන්න මේ නම්බර් එකට ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ මැෂින් එකක් කොකෝරිස් ලංකාවේ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා.